மகாகணபதயே நமஹ. வாகத்தாயு சம்யுக்தோ வாகத பிரதிபத்தயே ஜகதத்திதவந்தேரௌ பார்வதி பரமேஸ்வரோ. சீடுது நாட்டம் சிவதேவி அங்கே ஆசீர்வாத லிவேகிலா சில ஆசீர்வாத பண்ணி மகா சிவராத்திரி அட்டவிந்த விசேஷம்ம பூஜாவள் பவத்தன முழு லோக்கியம்ம பூஜாவள் பவத்தல சிவராத்திரி இந்து பத்திமத்தும் நரம்பல நெத்த ஆசீர்வாத முகாத்தமி சிவராத்திரிக்கு அண்ணே முகாத்தமி சிவராத்திரிக்கு தேர்வு முகம் இத்தியாச காலே மகாபிரம்மையாட்டாய் விஷ்ணுதேவியாண்டாய் மகாந்தாத்த கமக்கத்தி உயாளுக்குது நத்த மமளுக்குது கீழா இதுன்னாட்ட பஷ்ண கட்டலு வாக்கத்தின் கொடுத்தமாய் ஈஸ்வரதேய மதியத்துலா கீனாலு தின்னகிம்ம கலபலியத்தின் கவுது லொக்க கீழா தின்னகிம்ம கவுது லொக்க கீழ தினகண்டு மம மே பொடி கருணாக்கியான் ஏ கருணை பேதிலிக்கிறான் நத்தம் கீழா மாம் விஸ்வரூபியாக கண்ணா மகே சிரச கவுத பலன்னு யா தமாய் மூர்த்தி கீழ அப்படி கீழா மூர்த்தி கீழ பிரம்மா விஷ்ணு சிவன் ஏகே பிரதானியார் என்னியாவில்லா ஈஸ்வரதேவி ஈஸ்வரதேய மத்தியத்தில் ஆகினவா தின்னட்ட பஷ்னத்தீனவா கவுதல் ஒக்க கீழே தினகண்டோ ஏமன்னா உகொள்ளங்கி தின்னகி கவுது மகி சிரச பலன்னு ஓய் தின்னங்க எக்கினா தமாய் லொக்க கீழா இட் பஸ் ஈஸ்வரதேய முகத்த கரண்ணி மகாவிஸ்வரூபியாக கண்ணா மகாபிரம்மையாவில்லா ஈஸ்வரதேயங்கே தெக்க கமங்கரணுமா விஷ்ணுதேய இல்லா பாமனா அபிகீனாவில்லா விஷ்ணுதேய இல்லை ஊராகி வெஷ்காண்ணா ஊராகி வெஷ்டாருகேன மாப்பொழுவு ஆரண்டு பட்டங்கண்ணோம் மாப்பொழுவு ஆரண்டு பட்டங்கண்ணா தென்னகி மாந்தத்த கமனிசா ஈஸ்வரதேய அங்கே சிறச காட்ட பரண்டு அம்பு வேண்ண ஒக்கை சிவராத்திரி ஹர்த்தே தேரும் மாந்த கத்தகமா தீனவானாங் மமத்தமாய் லொக்க கீழே ரஜகமா கரண்டு புழுவான்னா உட்டு கவதா தெய்யங்கே ஆசீர்வாது லெபின்னே இக்க தெய்யண்டத் பாடமாக்கரண்டு தமாய் மகாசிவராத்திரி தவசை சித்தவான் இத்தகைய மகாசிவராத்திரி தவசை மகாபிரம்மையாட்டத் பருவுனா சிரச பலண்டு விஷ்ணுதெய்யண்டத் பருதுனா பலண்டு இத்தகைய தின்னம பராஜே தினகன தின்னமவில ஸ்ரீபத்துல பதாகன்னாலு அப்பிட்ட மாந்தத்தகம் ஆவினிசாத்தமாய் அப்படி தின்னட்ட தெய்ய கீழே அப்படி அமத்தகுனா அப்படி தின்னட்ட தெய்ய கீழே அமத்தகுனியாவில்ல தின்னம காமராகாத்தரு கௌத பலவேன்யா கீழா இத்தோட இத்தனை ஈஸ்வர தெய்ய கீழவா கௌத பலவேன் கௌத பலவேன்யா கீழா உம்பாய் மமாய் அத்தர வினசாக்னே ஒக்கம தெய்கொள்ளு எத்தக்கட்டே இதா விஷ்ணு தெய்யாங்கே மகாபிரம்மியாகே மாந்தத்தகம நெத்திகரப்பு தவசத்தமாய் மகா சிவராத்திரி கீழ கியாண்ணே இந்து ஆகம புராணி சந்தான் இத்தோட மகா சிவராத்திரி தவசை அப்பி சிவ தெய்யோ வெந்தும் புதகன் அனிவாரன் உதே நைட்டில பாத்ர அத்தராமாட்ட நான்றோன் நாளா கோயிலட்ட கீழே சிவதெய்யாங்கே எக்கசி அட்டவார ஓம் நம சிவாய கீன காத்தாவ கோயிலே இந்தல அப்பி காத்தாவ இத்தே அத்துலேன் காட்டத் பேண்ட தெய்ய வேந்தல அறியாண்ண காட்டத் பேண்ட மீவகரில் அறியாண்ண இத்தே அத்துலே சத்தாவியம் கரண கொடுத்தமாய் ஈஸ்வர தெய்யாங்கே ஆசீர்வாதி அப்பிட நிரந்தரம் லபின் கோயிலட்ட கீழ பெலிக பெலிகொல தீனான பெலிகொல பெலிகொல ஒளியும் எக்கசி அட்டக் நட்டம் எத்தா சட்டக பெலிகொல ஹரங்கோ ஹரங்கில்ல என்ன சுவாமிகிட்ட தின்றோன்னு யாத்னா கரண்ட கீழே எத்தக்கோட்ட அவ இல்லை அஷ்டோத்திரம் கீழே அப்படி கீழே எத்தக்கோட எத்தனை நமக இல்லை எத்தா சட்டம் நேத்தா எக்கசி ஆட்டம் இத்தோட பெலிக்குல கோம்பு சாமி கெதியான் பெலிக்குல அவில்லை எக்கம இத்தே கொல துணாம தீன்றோன்னு தனி கொலை அரங்கில்ல பூஜா கரண்ட கிசி தேர்மாக்ன எத்தக்கோட ஏக்கம ஹித்தே கொல துணாக்ம தீன்றோன் ஏ கொல துணம் ஹரங்கி இல்லை எக்கம இத்தேனோட கொல துண துண எத்தக்கோட்ட இல்லை நாமையாக்க எக்க கொலையும் கொல நாமையாக்கேனும் எக்க ஹித்தம் ஏக்க அரங்கி இல்லை கோயிலின் சுவாமிகிட்ட தீல யாத்னாகரன் யாத்னாகரன் எட்டு வசதி அப்பிக்கணும் மைத்ரி அவளாண்டு கீழே இத்தோட ஈஸ்வர தேயாங்கி தெமலி அப்பிக்கினாவில்ல அன்பே சிவம் எத்தக்கோட ஏவில்ல மகா கருணாவின் பலன் எக்கினா மகா கருணாவின் பீட்டவின் எக்கினா மகா கருணாவின் அப்படி உதவுக்கரன் எக்கினா திருணுவங் வகையம மகா கருணாவின் பலனி சாத்தமே அட்டு கீழ்னவில்ல அன்பே சிவம் கீழே கீழ்னவில்ல ஆதரே கரண் மைத்ரிய கரண் கருணாவ கரண்டு கீழே இதாக தவசை கீழே நம்ம தன் ரட்டியத்தின் தத்தியனும் காட்ட ஆதரிக்குனே அனுகம்பாவக்குனே தீயகின விஸ்வாசிக்குனே திருணுவங்கின விஸ்வாசிக்குனே கிசிம ஆகமின் தாமியாவில்ல எத்தனைமே தான் மினியாவில்ல அரஸ்பாரட்டாகில்ல தீயன் இசர காலையாவில்ல தெய்யன்ட்ட பயத்திப்பா
ආගමදාමට බයක් තිබ්බා. දැන් මිනිස්සු අතර ඒව නැහැ. ක්‍රෝධය වැඩි, වෛරය වැඩි, ඊර්ෂ්‍යාව වැඩි. අල්ලපු ගෙදර එක්කෙනා හොඳට හිටියා නම් වාහනයක් එහෙම ගත්තා නම් එයාට මෙතන ඉන්න බැරි වෙනවා. ඕක නැති කරගන්න තමයි මාන්තත්තකමගේ මාන්තත්තකම විශ්වදේවයන්ටයි මහා බ්‍රහ්මයාට ඇදු නිසා තමයි එතන මැදි අතර ඊශ්වර දෙවිය කිව්වේ කවුද ලොක්කා කියලා දැනගන්න පුළුවන් මගේ සිරස බලන්න එන්න කියලා. ඒතකොට දෙන්නට මාන්තත්තකම නිසා බැරි වුණා. මාන්තත්තකම මට හෝ ඔයාට හෝ කාට හරි මාන්තත්තකමක් ඇති වෙනවා නම් එතන තමයි අපේ විනාශය පටන් ගන්නෙ. ඒම විනාශයක් පටන් ගන්න නැතුව ඊශ්වර දෙවිය මැදි අතර එක නවත්ත ගත්තා. ඒක තමයි ශිවරාත්‍රි හෘතය. ශිවරාත්‍රි දවසේ අපි කාටත් මම ඇවිල්ලා වැරදි කරන්න නැතුව හිටියොත් තමයි අනිත් එක්කෙනාට කියලා දෙන්න පුළුවන්. මම වැරදි කර කර ගිහිල්ලා ඊශ්වර දෙවිය වැඳපන් කියලා කිව්වොත් කවදාත් හරියන්නේ නැහැ. එයා බලාපොරොත්තු වෙන්නේ පූජා වට්ටි නෙමෙයි. එයා බලාපොරොත්තු වෙන්නේ යාන වාහන නෙමෙයි. එයා බලාපොරොත්තු වෙන්නේ සල්ලි නෙමෙයි. හිත ඇතුළේ තියෙන භක්තිය. භක්තියෙන් ඊශ්වර දෙවිය අපි හදානවා නම් කාටත් වැරදි කරන්න නැත්තම් කාටත් අපි ඊර්ෂ්‍යා කරන්න නැත්තම් කාටත් අපි ක්‍රෝධය කරන්න නැත්තම් එතනයි ඊශ්වර දෙවියන්ගේ ආදරය සහ සෙනෙහස තියෙන්නේ. එහෙම නැත්නම් ඊර්ෂ්‍යාකම් කර කර කාටත් බැන බැන නොකඩවා බැන බැන ගිහිල්ලා අපි සිල් ගත්තොත් වැඩක් නැහැ. ඊශ්වර දෙවියන්ට ගිහිල්ලා පූජා කරොත් හරි වැඩක් නැහැ. ඒක කිසිම ප්‍රතිඵලයක් නැහැ. අපි කවදාරි දවසක මැරෙනවා. කවදාහරි මොහොතක අපි නැති වෙනවා. කවදාරි දවසක අපි මහ පොළවට පත් වෙනවා. ඕක ඉතාලගෙනයි පූජාවක් කරන්න ඕන. පූජාවක් කරා කියලා දෙවිය බේරන්නේ නැහැ. කර්මය කාටත් වළක්වන්නත් බෑ. ඊශ්වර දෙවියන්ට නෙමෙයි කාටත් කර්මය වළක්වන්න බෑ. ඒ බුදුහාඳුර කියලා තියෙන කර්මය කාටත් වළක්වන්න බෑ නිසා කාටත් කර්මය වළක්වන්න බෑ. ඉන්නකන් සැපයි ඉන්න පුළුවන්. කවදාරි දවසක අපි මැරෙන්න ඕන. ඒ ගැන ඇඟීමක් තියෙනවා නම් ශිවරාත්‍රි දවසේ මෛත්‍රී වැඩලා භාවනා කරනවා නම් යන ගමනට සුබ ගමනක් එන්න තමයි ශිවරාත්‍රි පූජා කරන්නේ. අනික වාහන යාන වාහන ගන්නයි ලෙඩක් දුකක් නැති වෙන්න නෙමෙයි. ඒක අපි ලෙඩක් දුකක් ඇති වෙනකන් අපි කර්මය වළක්වන්න බෑ කාටත්. කර්මය කාටත් වළක්වන්න බෑ. කර්මෙන් බේරන්න විදියක් කියන්න පුළුවන්. ඒක තමයි ඊශ්වර දෙවියන් අපි හදාලා ශිවරාත්‍රි දවසේ අපි ඊශ්වර දෙවියන්ට කරන උපකාරයක්. අපි ඇවිල්ලා එක වේලයක් කාලා ශිව ගායත්‍රි මන්ත්‍ර කියන ඕම් නමඃ ශිවාය කියලා ඒක ඉත ඇතුළෙන්ම කියන්නේ ඕම් නමඃ ශිවාය නමඃ ශිවාගේ දවසම සජ්ජනාය කරලා කෑම වලින් වළක්වලා එළි වෙනකන් හැරලා ඉන්න ඕනේ. එළි වෙනකන් හැරලා ඇවිල්ලා කාටත් එක්ක ෆෝන් කර කර SMS කරගෙන අනුන්ගේ උපදුක හොයාගෙන ඉන්න නෙමෙයි කිව්වේ. ශිව ධ්‍යානය කරන්න කියලා. ශිව නාමය කියන්න කියලා කිව්වේ. එහෙම නැතුව ගිහිල්ලා ඊශ්වර කොයිල වලට ගිහිල්ලා අපි ඊශ්වර කොයිලට ගියා ශිවරාත්‍රි වැඳ කියලා වැඳා නම් ඔන්න බුදුන් මෙන්න මල් කියලා තමයි කියන්න තියෙන නිසා ඒකෙන් කාටත් කිසිම ප්‍රතිඵලයක් නැහැ. එක තැනක ඉඳගෙන අනේ ඊශ්වර දෙවියනේ මන් දියා බලන්න, මන් දියා මට ආශිර්වාද කරන්න, රටට ආශිර්වාද කරන්න, ගමට ආශිර්වාද කරන්න, මගේ ඉතේ තියෙන ක්‍රෝධය නැති කරන්න, වෛරය නැති කරන්න, ඊර්ෂ්‍යාව නැති කරන්න, මේ සියලු දේවල් වලින් මා වළක්වන්න, මා හොඳ මිනිස්සෙක් කරන්න, කාටත් අනුකම්පාව කරන්න, හිත දෙන්න, රුපියලකින් හරි උදව් කරන්න මට හිත දෙන්න, ඔබ වහන්සේගේ ආශිර්වාදය මට ලෙඩක් දුකක් නැතුව ඉන්න සලසලා දෙන්න. මගේ උස්ම පිට වෙන මොහොතේ ඕම් නමඃ ශිවාය කියලා පිට වෙන්න ඒ අදහස ලබා දෙන්න. ආයමත් ආත්මයක් තියෙනවා නම් ඒකෙත් ඔබ වාසේව අදාන්න මට සකසලා දෙන්න. එහෙම නැත්නම් කිසිම ආත්මයකින් නැතුව මට ආත්මයක් නැතුව ආත්මයක්ම ජීවිතේ කාටවත් නැතුව ඔබ වාසික ශ්‍රීපතුලේ මාව තියාගන්න කියලා ඒම ඉල්ලන කට්ටියට තමයි ශිවරාත්‍රි. ඒක නිසා ගිහිල්ලා සෝබලන්න ගිහිල්ලයි, නාට්‍ය රකපාන්න ගිහිල්ලයි, අල්ලපු ගෙදර එක්කෙනා මොකද හොයන් ඉන්නේ කියලා ඒක දෙනේ ආණ්ඩයි, කොවිලට ගිහිල්ලා උපදූප එව්වා නම් එතනින් කිසිම ශිවරාත්‍රි නෙමෙයි, කර්මයක් තමයි ඔතනත් ලබන් එන්නේ. ඒම නැතුව එක සාමිගොල්ල වෙන්න පුළුවන්, නැත්තම් බත්තිකය වෙන්න පුළුවන්, අපේ දායක පිරිස වෙන්න පුළුවන් නෑ. කාට නීතිය පොදුයි. නීතියානුකූලව දෙයක් කරනවා නම් කාටත් වැරදෙන්නේ නැත්නම් අපි භය වෙන්නත් ඕනෙත් නෑ. නීතිය කඩාකප්පල් කරනවා නම් අපි අනිවාර්යෙන් භය වෙන්න ඕන. නීතිය කඩාකප්පල් කරන්නේ නැත්නම් අපි භය වෙන්න ඕන. දෙවියන්ගේ ආශිර්වාද නිකම්ම එනවා ඔයාගෙන. හිටිමිට යන්න ඕන. ඊත තමයි ලොකුම ආයුධය. ඊත තමයි. ඊතයි දිවයි අපි හරියට ගෙනියනවා නම් දෙවිය බුදුන් අපි හොයන් එනවා. ඊත හැවිල්ලා එකතෙන් කරගෙන දිව පරිශං කරගන්නවා නම් අනේ බුදුහාමුදුරුවනේ මට පීඨ වෙන්න එක්ක අනිවාර්යෙන් බුදුහාමුදුරුවෝ පීඨ වෙනවා. ඊට පස්සේ ශිව දෙවියනේ මට පීඨ වෙන්න එක්ක අනිවාර්යෙන් පීඨ වෙන්නවා. ඒ ප්‍රතිපත්ති හරියට හදනවා නම් කවදාවත් වැරදෙන්නේ නැහැ. ශිව ගායත්‍රි මන්ත්‍රය ඕම් නමඃ ශිවාය කියලා කියම්ම ඉන්න ඕන. නැත්නම් තවුන් දවසෙත් නිදාගන්න බෑ.
එලිවෙන්දා අටවෙන්දා රැවුණාට පස්සේ නවවෙන්දා දාගන්න බෑ. නවවෙන්දා දවල්ට දානේ තියලා කපුටන්ට ආහාර තියලා ඊට පස්සේ හයට ආයමත් සිවදෙයියන්ගේ ගායත්‍රි මන්ත්‍රය කිව්වට පස්සේ තමයි නවවෙන්දා අවස තමයි නිදාගන්න පුළුවන්. අටවෙන්දා ඉඳලා උදේ ඉඳලා හීම කන්නතුව භාවනා සීල යුතියොත් තමයි සිවරාත්‍රිය අරියට ආශිර්වාද කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක ඇවිල්ලා සෙල්ලමක් වෙනවා. එතකොට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. සාමි අපි බේතේම වුණා. අපි අපිට මේ ඉන්න අමාරුයි. හිත පිරිසුදු කරන තරම් තව මොකුත් පිරිසුදුකම නැහැ. හිත පිරිසුදු වෙනවා නම් හිත ඇතුලෙන් මෛත්‍රිය වැඩෙනවා නම් හිත ඇතුලෙන් ඕම් නම ශිවාය කියලා කියනවා නම් හිත සද්ධාවෙන් කියනකොට වැරදෙන්නේ නැහැ. සද්ධාව වැරදුනොත් වැරදෙනවා. ඕකයි සිවරාත්‍රි හර්ථේ. සිවරාත්‍රි තුළ දර්ශනෙන් හැම දිනාටම දෙවියන්ගේ ආශිර්වාදේ මොකටවා ලැබිලා ඔබලා බලාපොරොත්තු වෙන හැම දෙයක්ම සිවරාත්‍රි දවසේ සාර්ථක වෙලා සිවරාත්‍රි තුලින් රටට ලෝකෙටම යාපතක් වෙලා අපේ ලංකාවේ තියෙන කරදර බාධක නැති වෙලා හැම මිනිහෙටම තුන් වේලයක් කණ්ඩ ලැබිලා දෙවියන්ගේ ආශිර්වාද මතින් අපේ ලංකාවේ විජේසි ජයසිරිමා බෝධිනාංශයේ ආශිර්වාදේ අෂ්ටබල බෝධිනාංශයේ ආශිර්වාදේ තුලින් තුනුවන්ගේ ආශිර්වාද තුලින් දෙයයන්ගේ ආශිර්වාදෙත් ලැබේවා කියලා ආශිර්වාද කරනවා. ඒ වගේ හැම කෙනාටම සිද්ධ කීරලි සමන් බොක්සල් විවිසන සිව වරංග රජනති සිද්ධ මහා බඹුරු ශක්‍රයි සිවර කතර ගම දෙහිත් එතනති සිද්ධ පත්තිනි දොළහා දෙවියෝ භත්‍රකාලි දේවි ගණපති සිද්ධ ඍෂිවර හැම දෙවියෝ මෙමට ආශිර්වාද කර නොවන දෙන්නති. ඒ වගේම මේ YouTube channel එකෙන් අපි මුණ ගැහිලා සාමි ආශිර්වාද කරන්න කියලා එතුමාටත් එතුමාගේ ආයතනයටත් මේ බලන් ඉන්න හැම කෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදී ලැබිලා දෙයියන්ගේ රැකවරණ ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. මම ලියන්න විලම් මම බොරල්ලේ එස් විනායකන් කුරුකල් එස් සත් සී ජේ ප්‍රත්‍යංගිරා ගුරු පීඩය තුලින් හැම කෙනාටම නිදුක් නිරෝගී බව ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. මෝදර මහා ශ්‍රී වංගඩීශ්වර දේවස්ථානයේ සිවරාත්‍රියෙනින් චුට්ටක් මම විස්තර කොට කියන්නම්. ලෝකේ පළවෙනි දෙවියෝ ශිවන්. ශිවන් නැත්නම් මොකද කරන්න බෑ. ශිවන් තමයි ඒක අවශ්‍ය මේකේ. ශිවන් ශක්ති අන්තක ශක්ති. ශක්ති කියන්නේ පාර්වදී. ශිවන් පාර්වදී කියලා කියන්නේ. දැන් හැම සිවරාත්‍රි දවසටම ශිව දෙයෙන්ද විශේෂ පූජාවක් තියෙනවා. ඒක ශිවන් දෙයට ශිවන් කොයිලි ඒ සාම හතරක් ඒව පූජාව පවත්වනවා. ඒ සාම කියන්නේ හවස 6:00 9:00 තුන්වෙනි සාම වෙලා ලිංගෝල්ප පූජය කියලා කියන්නේ. ඒක 12:00 ඊළඟට එන්නේ 4 සාම වෙලා ඒ 3:00 ඉතින් ඒක සාම හතරක් මේක ඉවර වෙනවා. ඒ සාම හතරක් අවිලා ශිව දෙයන්ටයි අභිෂේක පූජා කරනවා. අභිෂේක පූජා කියන්නේ තැමිලි කිරි කහකුඩු පළතුරු ඒකෙන් අභිෂේක පූජා කරලා හෝම පූජා කරලා අර කුම්භමෙන් අභිෂේක කියලා නාවනවා. ඒක තමයි අභිෂේක පූජා කියන්නේ. ඒ වාගේ අභිෂේක පූජා සාම හතරම වේ කරලා අවසාන වශයෙන් ඊට පස්සේ හන්දලා විශේෂ පූජාව තියෙනවා. එතකොට ඒක දෙයියන්ට එහෙම කරලා අනිත් එක ශිව දෙයියන්ට විශේෂ පූජාවක් තියෙනවා. පූජා කියන්නේ අලංකාර දීප පූජාව කියලා. අලංකාර පූජා කියන්නේ ලොකු අලංකාර දීප පූජා. ඊළඟට එක එක විශේෂ අලංකාර දීප තියෙනවා. ඒකත් තියෙනවා, ගොඩක් තියෙනවා. ඒක ඔක්කොම පෙන්වලා පූජා කරලා අෂ්ටෝත්තරම් කියන්නේ 108ක් නාම කියලා අෂ්ටෝත්තර පූජා කරනවා. ඒක අෂ්ටෝත්තර කියන්නේ ශිවන් නාම කියන්නේ. ශිවන්ගේ ගොඩක් නාම තියෙනවා. ඒ නාම තමයි ඒක අෂ්ටෝත්තර පූජා කියන්නේ. ඒ නාම කියලා පූජා කරනවා. ඊට පස්සේ කට්ටියට ආශිර්වාද කරනවා.
ඒ කාලේ අපි කොයිලට අවිලා සාභා වෙලා ශිව දෙයන්ට අතුලේ ඉඳලා අස්වහලා වාඩි වෙලා අස්වහලා ධානා කරවන භාවනා කරවන හොඳම හොඳයි ඒ භාවනා කරන්නේ ශිව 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 කියන්න පුළුවන් ඕ නමචිවාය කියලා කියන්න පුළුවන් ශිවාය නම කියලා කියන්න පුළුවන් ඒ වාගේ දිගටම එක කීක ඉන්නවා නම් අපිට ගොඩක් ශිව දෙයයන්ගේ ආශිර්වාද ලැබෙනවා ඒක තමයි ශිවරාත්‍රි කියලා කියන්නේ. අබයි මේ ශිවරාත්‍රි එළියනකන් නිදිමරන්න ඕන. ඒක ශිවරාත්‍රි කියන්නේ ඒක තමයි. අනිවාර්යයෙන්ම ඒක එළියනකන් නිදිමරලා මේ පූජාවට සහභාගී වෙලා අනිත් උදේම ගිහලා ඒක පළවෙනිම එක කියන අමතකන ශිවරාත්‍රි දවසට උදේ වරු ඉඳලා රාත්‍රියනකන් මුකුත් කන්න බෑ. කෑම ෆාස්ටිං ඉන්න ඕන. ෆාස්ටිං කියන්නේ බත් කන්න නැතුව මොන හරි ජූස් පළ වර කිරි ආරමේ බණ්ඩ පුළුවන්. ඒක තමයි ෆාස්ටිං කියලා කියන්නේ. ඊට පස්සේ ශිවරාත්‍රි ඉවරලා අනිද්දා උදේම නාල මේ ෆාස්ටිං ඉවර කරන්න ඕන. ඒක තමයි ඒ කාලේ තමයි කෑම කන්න පුළුවන්. එහෙම ගොඩක් කට්ටිය එහෙම ඉස්සලා කරනවා මේ කාලේ එහෙම කරන්න කවුරුත් නැහැ. පරණ කට්ටිය තමයි එහෙම වයස කට්ටිය තමයි තාම එහෙම කරනවා. දැන් මේ කාලේ ධර්ණ කට්ටිය ඒක විශ්වාස කරන්න පළවෙනි. ඒ වගේ එක එක දේවල් තියෙනවා. ශිව දෙයයන්ගේ විවාසයේ තිනවා මේ අපේ කොයිලේ සිවන් නැහැ. මුත්තිමාරියම් දෙයියන් තමයි ඒක මෙතනින් ඒක තිනවා. ශිව කොයිලේට අවිලා ශිව දෙයියන් පිටිවාසයේ ඉන්නවා. බ්‍රහ්මා කියලා. ඒ බ්‍රහ්මාට තමයි ඉත ගොඩක් අපි පූජාව කරන්නේ විශේෂයෙන්. දැකලා ඇති සිවන් කොයිලෙන් පිටිපස්සේ ලිංග අවට් ෆවර්ස් දිනවා ඒක ලිංගමෙන් ඒකට තමයි අභිෂේක පූජාවක්ම කරලා දිවාරණ පෙන්නනවා. ඒකයි ශිවරාත්‍රි කියලා. එතකොට යා එළියනකන් ඉදිමරලා තමයි යාර පාදමේ ඒක දැකලා දිනනවා. ලෝකේ හත අට කියලා. ඒක තමයි එළියනකන් ඉදිමරලා මේ පූජා කරන්නේ. ඒකයි ඒක ඒක ඊශ්වර තිනවා පංජ ඊශ්වරම් පළවෙනි පළවෙනි යවිලා ත්‍රිකේදීශ්වරම් මුන්නේශ්වරම් ඊළඟට ත්‍රිකෝණේශ්වරම් තව එකක් තිනවා මටකලපුවේ තාණ්ඩීශ්වර වෙයි අනිත් එක තිනවා ඉන්දියාවේ රාමේශ්වරම් ඒක තමයි පංජ ඊශ්වරම් මේ ඊශ්වරම් කොයිල තමයි ශිවන් දෙයියන් ශිවරාත්‍රි හරි විශේෂයි. ත්‍රිකේල් සමේ කොවිලේ අවිලා එක රැට විතරයි කොමන ලක්ෂ 3ක් විතර සනක ඒ කාලේ රැට විතරයි එක පිරිනවා. ඒ තරම් මේක හරි විශේෂයි. එහෙ තිනවා ලොකු වැවක් තිනවා. ඒක පාලාවි කියලා කියන්නේ. ඒ පාලාවිට ගිහිලා නාල වතුර අරගෙන වාදිනේ වතුර අරගෙන ඒකෙන් අර ශිවන්ට ඕගොල්ලෝ ගිහලා නාවන්න පුළුවන්. නාවනකොට අපිට ගොඩක් සර්ප දෝෂ ඔක්කොම අයින් වෙනවා. ශිව දෙයියන්ගේ ආශිර්වාද සම්පූර්ණම එක ලැබෙනවා. ඒකයි ශිවරාත්‍රි කියලා කියන්නේ. අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ශිවරාත්‍රි දවසට ශිවන් කෝවිලට ගිහලා දර්ශනමේ බලන්න කියලා එන්න. ඒ වාගේ මේ මොදර විෂ්ණු කෝවිලට ආවිලා අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ අර ශිව දෙයියන්ට පූජා පවත්වනවා. ඒ පූජාවට සහභාගී වෙන්න කියලා මම ආශිර්වාද කරනවා.